මම අද ඔයාලට කියලා දෙන්නම් ටක්ස් බාර් එකට පින් කරලා තියෙන අයිකොන් ටික ටක්ස් බාර් එකේ හරි මැදට කොහොමද ගන්නෙ Windows 11 වල වගේ ලස්සනට මැදින් තියාගන්නේ කොහොමද කියලා. ඉතින් අපිට බැලුවල්මට මෙන්න මේ විදිහට තමයි පින් කරගත්තම ටක්ස් බාර් එකේ අයිකොන් ටික පේන්නේ. ඉතින් මේක අපිට ටක්ස් බාර් එකෙන් මැදට ගන්න නම් අපිට පුඩි දෙයක් කරන්න තියෙන්නේ මේ ටක්ස් බාර් රයිට් ක්ලික් කරලා මේ lock the task bar කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ lock එක ඇරනවා. ඊට පස්සේ වට මෙන්න මෙතන මේ පොඩි ඉරි කෑලි දෙකක් බලා ගන්න පුළුවන්. මේ ඉරි කෑලි දෙක උඩට mouse point එක තියලා මෙන්න මේ විදිහට දැන් වට පේනවා දෙපැත්තට ඊතලයක හැඩයට එන්නේ. එහෙම තියලා mouse එක ක්ලික් කරගෙන ඔයා වම් අත පැත්තට සම්පූර්ණ අදින්න. ඇත්තට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඒ වගේ ඉරි කෑලි දෙකක් තව. ඒක උඩට mouse point එක තියලා ඔයා වම් අත පැත්තට ඇදගෙන එන්න. හරි. මෙන්න මේ විදිහට ඔයාගේ හිතේ හැටියට ටක්ස් බාර් එකේ අයිකොන් ටික හරියට සෙන්ටර් කරලා ඔයා ටක්ස් බාර් එකේ හිස් තැනක රයිට් ක්ලික් කරලා lock the ටක්ස් බාර් කියනකොට නැවත ක්ලික් කරන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන්ම ටක්ස් බාර් එකේ අයිකොන් ටික ටක්ස් බාර් එකෙන් මැදට ගන්න විදිය. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකක් නැවත හමු වෙනතුරු ගිහිල්ලා එන්නම්.